වසක් නිසි අයුරින් වැඩෙන්න එයින් සරු අස්වැන්නක් ලබා ගන්න පොහොර අවශ්‍ය වෙනවා. ප්‍රධාන වශයෙන් නයිට්‍රජන්, ෆොස්ෆරස් හා පොටෑසියම් පෝෂක ශාක වර්ධනයට අත්‍යවශ්‍යයි. තවත් ශාක පෝෂක ගණනාවක් භෝග වර්ධනයට අවශ්‍ය වෙනවා. ඒවා ද්විතීක හා අංශු මාත්‍ර මූලද්‍රව්‍ය ලෙසයි හඳුන්වන්නේ. මේවා ශාක විසින් ලබාගත යුත්තේ පසින්. එසේත් නැතිනම් යොදුරු ලබන රසායනික පොහොරවලින්. පෝෂක සියල්ල අතරින් ගසක ජීවය පවත්වා ගැනීමට ෆොස්ෆරස් අත්‍යවශ්‍ය වෙනවා. භෝගික වර්ධනය ආරම්භයේදීම මුල් වර්ධනය සඳහා උපකාර වන්නේ ෆොස්ෆරස් පෝෂකයයි. ඊට අමතරව මල් හට ගැනීම හා පළ දැරීම වැනි ක්‍රියාවලීන් සඳහා ෆොස්ෆරස් අවශ්‍ය වෙනවා. සාමාන්‍යයෙන් ලංකාවේ ඇති විවිධ පස් වර්ගවල ශාකයකට ලබාගත හැකි ෆොස්ෆරස් ප්‍රමාණය අඩු මට්ටමක පවතින්නේ. නමුත් උඩරට එළවළු වගාවේදී වැඩි අස්වැන්නක් අපේක්ෂාවෙන් වගාකරුවන් විසින් අධික ලෙස රසායනික පොහොර භාවිතයේ නියැලී සිටිනවා. මේ නිසා උඩරට ප්‍රදේශයේ පසෙහි වැඩි ෆොස්ෆරස් ප්‍රමාණයක් නිරතුරුවම පවතිනවා. ගම්පහ, කොළඹ, කලුතර ප්‍රදේශයන්හි මහා පරිමාණ වශයෙන් කොළඹ වගා කරන භූමිවලත් වැඩි ෆොස්ෆරස් ප්‍රමාණයක් රැඳී පවතිනවා. මේ නිසා වගා ශේෂ්ත්‍රයේ ෆොස්ෆරස් පොහොර යෙදිය යුතුද නැද්ද යන්න තීරණය කර ගැනීම වඩාත් වැදගත් වෙනවා. ශේෂ්ත්‍රයට යෙදිය යුතු ෆොස්ෆරස් පොහොර ප්‍රමාණය පස් පරීක්ෂාවකින් පසුව නිගමනය කරගත හැකි. වෙනත් පෝෂක වර්ග පසෙන් ඉවත්ව ගියත් ෆොස්ෆරස් පස් අංශු සමග තදින් බැඳී පවතිනවා. මේ නිසා පැල සිටුවීමේදී මූලික පොහොර වශයෙන් වගාවට අවශ්‍ය මුළු ෆොස්ෆරස් ප්‍රමාණයම එකවර යෙදීමත් ගැටලුවක් නොවේ. ලංකාවේ ෆොස්ෆරස් පොහොර වශයෙන් බහුලව භාවිතා කරනුයේ ට්‍රිපල් සුපර් ෆොස්ෆේට් හා රොක් ෆොස්ෆේට් නම් වූ පොහොර වර්ග දෙකයි. බහුවාර්ෂික පළතුරු භෝගවලට මෙන්ම වැවිලි භෝගවලටද ආම්ලික පසක් ඇති තෙත් කලාපයටද රොක් ෆොස්ෆේට් නිර්දේශ කරනු ලබනවා. මේවා සෙමෙන් දියවෙමින් වසර ගණනාවක ජීවිත කාලයක් ඇති බහුවාර්ෂික භෝගවල ෆොස්ෆරස් අවශ්‍යතාවය සපුරාලනවා. කෙටි කාලීන භෝගවන වී, එළවලු, අතිරේක ආහාර භෝග ආදියට ට්‍රිපල් සුපර් ෆොස්ෆේට් නිර්දේශ කරනවා. ඉක්මනින් ශාක්‍වරට ලබාගත හැකි තත්වයට පත්වන ට්‍රිපල් සුපර් ෆොස්ෆේට් කෙටි කාලීන භෝගවලට යෙදීමෙන් සරු අස්වැන්නක් ලබාගත හැකි. කාබනික පොහොරක් ලෙස කුකුල් පොහොර යෙදීමෙන්ද වැඩිපුර ෆොස්ෆරස් ප්‍රමාණයක් පසට ලබා දිය හැකි. එමගින් ෆොස්ෆරස් පොහොර සඳහා වැය වෙන මුදලද අවම කරගත හැකි. එක් එක් භෝග වර්ගයේ සඳහා නිර්දිෂ්ට රසායනික පොහොර වර්ගයක් අවශ්‍ය ප්‍රමාණයට පමණක් වගා බිමට යෙදුවොත් පසද පසුම්බියද අපට රැකගත හැකි වෙනවා.